everyone, I am Sachi and welcome back to the Patashalawa. ඔයගොල්ලන්ව පාඨශාලාවට ඉතාම සාදරයෙන් පිළිගන්නවා. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ numerical expressions ගැන. එහෙමත් නැත්නම් අපි ගණිත භාෂාවේදී පාවිච්චි කරන යම් යම් ගණිත සංකේත. ඉතින් මේක මේ ඉංග්‍රීසි මීඩියම් වලින්ම ගණිතය කියන විෂය ඉගෙන ගන්න දරුවන්ට විතරක් නෙමෙයි. අපි සාමාන්‍ය ජීවිතයේදී නිවුස් පේපර් ආටිකල් එකක් වෙන්න පුළුවන් කියවනකොට මේ දේවල් අවශ්‍ය වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ පාඩම ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා. Right. First one is plus. අපි plus කියනවා එකතු කිරීමට. බලන්න example. 4 plus 2, 6 plus 5, 10 plus 3. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ එකතු කිරීමේ ලකුණට අපි පාවිච්චි කරන්නේ plus. එහෙම නැත්නම් එකතු කිරීම කියන්නේ plus කියලා තමයි අපි use කරන්නේ. Next one is minus. The opposite one is the plus. Plus කියන එකේ opposite එක අඩු කිරීම නේද? Right. 10 minus 4. 11 minus 5. Right. Next one is equals. අපි equals කියන වචනේ පාවිච්චි කරන්නේ සමාන ලකුණ ගැන කතා කරන්න. බලන්න. 4 plus 2 equals 6. 6 plus 5 equals 11. Right. Next one is divided by. අපි බෙදීම කියන වෙනුවට අපි පාවිච්චි කරන්නේ ඉංග්‍රීසියේදී divided by කියලා. බලන්න example එක. 36 divided by 4 equals 9. 75 divided by 15 equals 5. Next example. 72 divided by 9 equals 8. Right. Another example. 96 divided by 12 equals 8. Right. Next one is times or multiplied by. එහෙම නැත්නම් ගුණ කිරීම. Example වලට යමු. 7 times 5. 12 times 12. 9 times 8. Next one is 15 multiplied by 5. මේ times කියන වෙනුවට අපිට multiplied by use කරන්න පුළුවන්. නේද? right. ගුණ කිරීම කියන අදහස තමයි times කියන්නේ. එහෙම නැත්නම් multiplied by කියන්නේ. right. Next one is percent. percent කියන්නේ ප්‍රතිශතයක් ගැන කතා කරනකොට නේද අපි. බලන්න example 20%. 120ක්. 50%. Next one is 100%. Next point is point. එහෙම නැත්නම් decimals කියන්නේ අපි දශම සංඛ්‍යා දශමය ගැන කතා කරනකොට බලන්න example 0.5. 0.25. 0.25 නේද? right. 1.25. 1.25. 7.125. Next one is 12.05. ඉතින් points කියලා තමයි අපි use කරන්නේ දශම සංඛ්‍යා ගැන කතා කරන්න. ඊළඟ එක අපි භාග සංඛ්‍යාවක් කොහොමද කියන්නේ? මේ බලන්න. අපි මුලින්ම භාග සංඛ්‍යා දැන් අපි සිංහලයේදී නම් මේක කියන්නේ 5න් 2 කියලානේ. නමුත් ඉංග්‍රීසි වලට එනකොට ඒක අනිත් පැත්ත එනවා. අපි කියන්නේ භාග සංඛ්‍යාවේ උඩ කොටස තමයි මුලින් කියන්නේ. මේ බලන්න 2/5 කියලා තමයි මේ භාග සංඛ්‍යාව අපි කියන්නේ. Next one is 3/6. 6න් 3යි කියන එක නේද? right. Next one is 8/10. right. බලන්න ඊළඟ අවස්ථාව භාගය දෙකෙන් එක කියන එකට අපි කියනෝනේ භාගය කියලා. අපිට ඒක භාගය කියන අදහසින් කියන්න පුළුවන් 1/2 කියලා. භාගයක් කියලා. ඊළඟ එක බලන්න 4න් 1. මේකට අපි කියන්නේ කාලක් කියලා නේද? අන්නේ කාලක් කියන අදහසින් අපිට පුළුවන් මේකට කියන්න 1 quarter කියලා. quarter කියන්නේ කාලක් නිසා. ඊට පස්සේ 4න් 3. 4න් 3 කියන්නේ අපි 3 කාලක් කියන අදහසින්නේ. එතකොට අපිට පුළුවන් ඒකට use කරන්න 3 quarters කියලා. නේද? 3 කාල කියන එක. 3 quarters. right. ඊළඟට මේ භාග සංඛ්‍යාවලම අපි මේ මිශ්‍ර භාග කියනවා. නේද? පූර්ණ සංඛ්‍යාවකුයි භාග සංඛ්‍යාවකුයි දෙකක් තියෙනකොට. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී අපි මුලින්ම මිශ්‍ර සංඛ්‍යාව කියනවා. ඊට පස්සේ තියෙන භාගය අපි කලින් කතා කළ විදිහට සාමාන්‍ය විදිහට ප්‍රකාශ කරනවා. බලන්න example මේ. අපිට පුළුවන් පළවෙනි එක කියවන්න 3/5 කියලා. next one 5/1/7 කියලා අපිට පුළුවන් මේ මිශ්‍ර භාගය කියන්න. next one is 8/4
8යි 5න් 4 කියන එක. හරි. ඉතින් එන්න ඒ විදිහට තමයි අපිට මිශ්‍ර භාග කියන්න පුළුවන්. හරි. ඊළඟට අපි කියන්නේ බලයන් කියලා. දෙකේ බලය, දෙකේ තුන්වෙනි බලය, ඊට පස්සේ පහේ දෙවෙනි බලය කියලා මෙහිම බල ගැන කතා කරනවනේ ගණිතයේදී නේද? ඉතින් මේක කොහොමද කියන්නේ? මේ බලන්න. පහේ තුන්වෙනි බලය. අපි තුන්වෙනි බලයට හැම වෙලාවෙම කියනවා cubed කියලා. බලන්න 5 cubed. පහේ තුන්වෙනි බලය 5 cubed. ඊළඟට දෙවෙනි බලය මේකට අපි squared කියනවා. බලන්න 7 squared. හතේ දෙවෙනි බලය 7 squared. right. ඊළඟට මේ තුන්වෙනි බලයයි දෙවෙනි බලයයි අරුනම වෙන තියෙන ඕනම සංඛ්‍යාවකට අපිට මෙහෙම කියන්න පුළුවන්. දැන් මේ බලන්න අපිට තියෙන example එක 4 5වෙනි බලය නේද? ඉතින් එහෙනම් අපිට ඒක පුළුවන් කියන්නේ 4 to the power of 5. 4 to the power of 5. 4 5වෙනි බලය කියන අදහසින්. ඊළඟට අපි කතා කරමු මේ ගණිත කර්ම සමූහයක් එකතු වෙලා හැදෙන ෆෝමියුලා එකක් අපි කොහොමද විස්තර කරන්නේ කියලා මේ බලන්න. 6 plus 3 times 5 equals 21. Right? Second example. 28 divided by 7 minus 1 equals 3. Next one is 16 times 8 minus 12 equals 160. Next one is 2/7 plus 1/7 equals 3/7. මෙන්න මේ විදිහට තමයි අපිට මේ numerical expressions use කරන්න පුළුවන්. ඉතින් අදට අපේ පාඩම ඉවරයි. ඉතින් බලාපොරොත්තු වෙනවා අලුත් පාඩමකින් ඔයගොල්ලෝ හමුවට එන්න. ඉතින් අපි අද මේ කළ පාඩම ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් අපිව like කරන්න, ඒ වගේම ඔයගොල්ලන්ගේ අනිත් යාළුවන්ට බලන්න අපිව share කරන්නත් පුළුවන්.